හරි. ඉතින් වෙනද වගේම ඔන්න ඉතින් මම අදත් මගේ ආදරණීය යාළුවෝ හැමදෙනාම ආයුබෝවන් කියලා ආදරෙන් සාදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් වෙනද වගේම අදත් මම මේ ඔයාලගේ ළඟට ආවේ ඔයාලගේ දැනුමට සහ ඔයාලට ප්‍රයෝජනවත් වෙන තවත් එක වටින වීඩියෝ එකක් ඔයාලට දෙන්න බලාපොරොත්තුවක් ඇතුව. අද මම මේ කරන වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙනවා රැට ඔන් වෙන සහ දවල්ට ඕෆ් වෙන. ඒ කියන්නේ අපි කරන්ට් එක දාලා තිබුණත් ඉරේලිය වැටෙනකොට ඕෆ් වෙන්න සහ ආයි අඳුරුනහම ඔන් වෙන්න අපිට ගෙදරදී හදාගන්න පුළුවන් විදිහේ පුංචි ලයිට් එකක්. ඉතින් මේ දවස්වල කරන්ට් ප්‍රශ්නකුත් එහෙම තියෙනවනේ. ඕගොල්ලෝ දන්නවනේ කරන්ට් බිල වැඩි වීමත් එක්ක ගමනක් බිමනක් යනකොට ඔයාලට ගෙදරක ලයිට් එකක් දාලා යන්න විදිහක් නැහැ මේ තියෙන තත්ත්වෙත් එක්ක. ඉතින් ඒකට ගැළපෙන විදිහට පුංචි සරල පොඩි ඇටවුමක් පාවිච්චි කරලා තමයි අපි අද මේ වැඩේ කරන්නේ. ඉතින් මෙතනදී අද අපි රිලේ එකක් පාවිච්චි කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා මේන් ලයින් එකක් එක්ක පොඩි ඩිරෙක්ට් ලයින් එකක්. ඒ කියන්නේ ප්‍රධාන සැපයුමක් එක්ක තව අමතර DC විදුලි ලයින් එකක් හරි AC විදුලි ලයින් එකක් හරි මොනවා හරි එහෙම කරන්න නම් ඕගොල්ලොන්ට ඕන වෙනවා රිලේ එකක්. ඉතින් මෙතනදී අපි රිලේ එකක් පාවිච්චි කරන්නේ නැහැ. හරි. ඉතින් අපි ගමු ප්‍රධාන වශයෙන් අපිට උවමනා කරන දේවල්. මම ගත්ත මෙන්න මේ විදිහේ පුංචි ඒ කියන්නේ සෙන්ටිමීටර 5ක විතර PVC බට කෑල්ලක්. ඒ වගේම අපිට උවමනා කරනවා end cap දෙකක්. මේක දෙපැත්ත වහ ගන්න ඕන හින්දා අපේ සර්කිට් එක දාලා ඊට පස්සේ අපිට ඕන කරනවා මෙන්න මේ විදිහට කනෙක්ටර් බාර් කෑල්ලක්. ඉතින් මේකෙන් අපිට උවමනා වෙන්නේ කනෙක්ටර් බාර් කොටස් 4යි. ඊට පස්සේ අපිට ඕන වෙනවා තව ඇඩැප්ටර් එකක්. මෙන්න මේ විදිහට පොඩි ෆ්ලෙක්සිබල් වයර් යාරයක් විතර කෑල්ලක්. ඊට පස්සේ ආයි අපිට ප්‍රධාන වශයෙන් උවමනා කරන දේ තමයි මෙන්න මේ BT 137 වලට පේනවා ඇති BT 137 කියන මෙන්න මේ solid track එක. එහෙම නැත්නම් අර්ධ සන්නායක රිලේ එක. ඉතින් මේක ගැන මම පුංචි හැඳින්වීමක් ඔයාලට කරන්නම්. සාමාන්‍යයෙන් දැන් ඔයාලා හිතන්න රිලේ එකක් පාවිච්චි කරන්න බැරි ස්ථාන තියෙනවා. කියන්නේ contact switch පාවිච්චි කරන්න බැරි. ගිනි ගන්න සුළු ස්ථානයේ ඔයාලා හිතනකො ගිනි ගන්න සුළු වායු තියෙන තැන්, ඒ වගේම ගිනි ගන්න සුළු ලික්විඩ් එකක් තියෙන තැන්. ඉතින් මේ වගේ තැන් වලට කන්ටැක්ට් එහෙම වෙන දේවල් පාවිච්චි කරන්න බෑ. කියන්නේ රිලේ ස්විච් එකක් හරි නැත්නම් වෙන මොකක් හරි කන්ටැක්ට් එකක් පාවිච්චි කරන්න බෑ. අන්න ඒ වගේ විශේෂිත තැන් වලට දාන්න හදපු අර්ධ සන්නායක රිලේ වර්ගයක් තමයි මේ තියෙන්නේ. ඉතින් සාමාන්‍ය ව්‍යවහාරයේදී මේවා හඳුන්වන්නේ Tryak කියලා. ඉතින් මේකෙන් අපිට පුළුවන් කිසිම කන්ටැක්ට් එකක් නැතුව අර්ධ සන්නායක හරහා අපේ විදුලි සැපයුම එහෙම කරන්න, එහෙම නැත්නම් කන්ටැක්ට් කරන්න. ඉතින් මේවා නිර්මාණය කරන්නේ සිලිකන්, ජර්මේනියම්, පොස්පරස්, ආසනික් ඔන්න ඔය වගේ අර්ධ සන්නායක මූලද්‍රව්‍ය පාවිච්චි කරලා. ඒවයි PN සන්දි විවිධ ක්‍රම මගින් වෙනස් කරලා තමයි මේ වගේ අර්ධ සන්නායක වර්ග නිෂ්පාදනය කරන්නේ. ඉතින් මෙන්න මේ TP 137 කියන අර්ධ සන්නායකය. එහෙම නැත්නම් Tryak එක අපිට ප්‍රධාන වශයෙන් උවමනා ගන්නවා. ඊට පස්සේ අපිට උවමනා වෙනවා 220 කිලෝ ඕම් රෙසිස්ටර් එකක්. මේ තින්නේ ඔන්න කලර් කෝඩ් එක රතු කහ. ඉතින් මෙතනදී මම මේක පාවිච්චි කරන්නේ වොට් දෙක ටිකක් ලොකු වොට් ගානක තියෙන එක. ආයි අපිට උවමනා ගන්නවා LDR එකක්. මෙන්න මේ විදිහට චූටි LDR එකක් මම ගත්තේ. ඊට පස්සේ අපි නැවත ඕන ගන්නවා පොඩි ඩොට් බෝඩ් එක. මේකෙන් නම් ලොකු කැලලක් උවමනා වෙන්නේ අපිට බොහොම චූටි කොටසයි උවමනා වෙන්නේ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. අපිට මේ Tryak එක සෙට් කරන්න මේකට පිටිපස්සට උවමනා කරනවා පුංචි හීට් සින්ක් එකක්. හරි. ඔන්න ඔය කියන කලමනා ටික තමයි අපිට උවමනා වෙන්නේ ප්‍රධාන වශයෙන්ම. අමතරව ඊට මට කියන්න බැරුණා අපිට ඕන කරනවා හෝල්ඩර් එකක් අපේ බල්බ් එක සයි කර ගන්න. ඔන්න ඔය ටික තමයි උවමනා වෙන්නේ. මේ තියෙන උවමනා වෙන බඩු ටික. එහෙනම් ඉතින් අපි දැන් වැඩේ පටන් ගමු. ඉතින් අපි දැනට අපි ගාව තියෙන මේ කලමනා ටික පොඩ්ඩක් එහා මෙහා කරමු. මේ ටික පොඩ්ඩක් ඔන්නම අයිනට තියමු. තියලා අපි අරගමු අපේ ඩොට් බෝඩ් එක, පුංචි ඩොට් බෝඩ් එක සහ අපේ මෙන්න මේ Tryak එක. මුලින්ම අපි සර්කිට් එක ගහගෙන ඉමු. ඊට පස්සේ පුළුවන් අපිට ඉතුරු ටික කරන්න. අපි මුලින්ම සර්කිට් එක හදාගමු. බොහොම සරල සර්කිට් එකක් තියෙන මම ඔයාලට එකින් එක කියලා දෙන්නම්. මුලින්ම අපි Tryak එක අපේ ඩොට් බෝඩ් එකට පාස්සගෙන ඉමු. ඔන්න ඔය විදිහට අපේ දැන් Tryak එක නම් මේ විදිහට පාස්ස ගත්තා. ඊට කලින් මට ඔයාලට මේකේ පුංචි දෙයක් කියන්න බැරුණා. මේකේ පාද හඳුන්වලා දෙන්න මට බැරි වුණා ඔයාලට. හරි දැන් මම මේ වෙලාවේදී ඒකත් මෙහෙම කරන්නම්. වම් අත පැත්තේ ඉඳලා දකුණු අත පැත්තට මම පටන් ගන්න. ඔයාලට පේනවා ඉතින් මෙහෙම අපේ මෙන්න මේ Tryak එක ඉස්සරහට පැත්තට හැරෙවුවට පස්සේ පළවෙනි, දෙවෙනි, තුන්වෙනි කියලා මෙන්න මේ විදිහට පින්ස් වර්ග තුනක් තියෙනවා.
ඉතින් මේ තියෙන පළවෙනි එක, මේ තියෙන දෙවෙනි එක මැද තියෙන්නේ සහ අයිනෙම තියෙන්නේ තුන්වෙනි එක. ඉතින් මෙන්න මේ අයිනෙම වම් අත පැත්තේ අයිනෙම තියෙන පළවෙනි පින් එක තමයි කැතෝඩය. එහෙම නැත්නම් ඍණ අග්‍රය. ඒ වගේම මැද තියෙන දෙවෙනි අග්‍රය, මේ තියෙන්නේ දෙවෙනි. මේක තමයි ඇනෝඩ් එක. එහෙම නැත්නම් ධන. ඉතින් මෙතනදී මෙන්න මේ දෙක තමයි අපේ ප්‍රධාන ධන සහ ඍණ සැපයුම මේකට. ඊට පස්සේ මේ අයිනේ තියෙනවා ගේට් එක. එහෙම නැත්නම් කන්ටැක්ට් වෙන. අපේ රිලේ එකේදී නම් අපි පාවිච්චි කරන කන්ටැක්ට් එක. තුන්වෙනි අග්‍රය තමයි මෙන්න මේ පැත්තේ තියෙන්නේ. ඉතින් මේකත් ඇවිල්ලා වෙනම සංකේතයක්. මම ඒක මේ වීඩියෝ එකේදී මේ අයිනෙන් දාන්නම්. ඒ සංකේතය ඔය තියෙන්නේ Tryak එකේ තියෙන සංකේතය. ඉතින් මෙන්න මේ පාද තුන තමයි 1 2 3 ඇනෝඩය, කැතෝඩය සහ ගේට් එක කියන මේක ප්‍රධාන වශයෙන්ම හඳුන්වලා දෙන්න තියෙන පාද තුන. ඉතින් ඔන්න ඔය විදිහට අපි දැන් බෝඩ් එකට අපේ Tryak එක පාස්ස ගත්තා. Tryak එක පිටිපස්සට මතක ඇතුව මේ විදිහේ පොඩි හිට් සින්ක් එකක් හයි කරන්න. ඊට පස්සේ අපි Tryak එකේ මෙන්න මේ අග්‍රයට, එහෙම නැත්නම් ගේට් එකේ අග්‍රයට පාස්ස ගන්න ඕනේ කිලෝ ඕම්ස් 220 අපේ අර මෙන්න මේ රෙසිස්ටර් එක. ඉතින් දැන් මම ඒකත් මේ අවස්ථාවේදී මේ විදිහටම කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් සමහර රෙසිස්ටර් වල මෙන්න මේ දෙපැත්තේ පින්ස් වල මේ වගේ ලොකු වොට් ගානක් තියෙන රෙසිස්ටර් වල පොඩි ඔක්සයිඩ් එකක් බෙදලා තියෙන්න පුළුවන්. ඉතින් මේ ඔක්සයිඩ් එක පොඩි පිහි තුඩක් හරි කතුරු තුඩක් හරි පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඉවත් කරගන්න. ඉවත් කරලා අනිවාර්යෙන් සර්කිට් එකට හයි කරන්න. නැත්නම් මේකට ඊයන් අල්ලන්නේ නැහැ. ඉතින් කට්ටිය ඔන්න අපේ රෙසිස්ටර් එකත් අපි මෙන්න මේ විදිහට අපේ Tryak එකට හයි කරගත්තා. Tryak එකේ ගේට් අග්‍රයට තමයි රෙසිස්ටර් එකත් හයි කර ගන්න ඕනේ. ඊට පස්සේ අපේ LDR එක මෙන්න මේ තියෙන LDR එක සම්බන්ධ කරගැනීම සිද්ධ කරන්න ඕනේ. ඉතින් LDR එකේදී මම මෙතනදී නම් LDR එක අපේ මෙන්න මේ බොක්ස් එකට පිටින් තමයි LDR එක සයි කරන්න හිතාගෙන ඉන්නේ මෙන්න මේ ආකාරයට. මොකද ඉරේලිය සහ අඳුර හොඳට මේකට අඳුර ගන්න පුළුවන් වෙන ඔන්න ඔය විදිහට. ඉතින් මම දැනට LDR එකේ ලයින් දෙක පොඩි වෑරක් කරා එළියට ගන්නවා. ඉතින් කට්ටිය මෙන්න මේ විදිහට තමයි අපේ LDR එකට යන ලයින් දෙක මම පාස්ස ගත්තේ. LDR එකට යන ලයින් එකේ එකක් මෙන්න මේ රෙසිස්ටර් එක සහ අපේ Tryak එකේ ගේට් එක අතරට සම්බන්ධ කරගත්තා. සහ අනිත් වයර් එක මෙන්න මේ විදිහට අපේ Tryak එකේ කැතෝඩ් එකට සම්බන්ධ කරගත්තා. ඉතින් මේ දෙක තමයි LDR එකට සෙට් වෙන්නේ. ඉතින් ඔන්න ඔච්චරයි අපේ සර්කිට් එකේ සම්පූර්ණ කම්පෝනන්ට් ෆිටින් එක. ඊට පස්සේ අපි තව වයර් එකක් සම්බන්ධ කරගන්න ඕනේ මෙන්න මේ කැතෝඩ් එකේ ඉඳලා එළියට. ඒක තමයි අපේ කරන්ට් ඉන්පුට් එක. සහ තවත් මෙන්න මේ කිලෝ ඕම්ස් 220 රෙසිස්ටර් එකට තව වයර් එකක් සම්බන්ධ කරගන්න ඕනේ. ඒක තමයි නියුට්‍රල් ලයින් එක සහ අරක තමයි ලයිව් ලයින් එක. හරි. ඉතින් අපි දැන් මෙතනින් එහා තියෙන වයර් සම්බන්ධ කිරීම ගැන මම ඔයාලට කියලා දෙන්නම්. අපේ රෙසිස්ටර් එක තියෙන මෙතන කිලෝ ඕම්ස් 220 රෙසිස්ටර් එක. ඉතින් මෙන්න මෙතෙන්ට තමයි කෙලින්ම නියුට්‍රල් වයර් එක සම්බන්ධ වෙන්නේ. බල්බ් එකට යන නියුට්‍රල් වයර් එක සහ කරන්ට් එක, කියන්නේ මේන් ඉන්පුට් නියුට්‍රල් වයර් එකත් මෙතෙන්ට තමයි සම්බන්ධ වෙන්නේ. ඒ වගේම බල්බ් එකේ ඉඳලා බල්බ් එකට යන අග්‍රය නියුට්‍රල් එකක් මෙතෙන්ට මෙහෙම සම්බන්ධ වුණාට පස්සේ අපේ හෝල්ඩර් එකට තව අග්‍රයක් සම්බන්ධ වෙනවනේ. ඒක ඉතුරු අග්‍රය, ලයිව් අග්‍රය මෙන්න මේ විදිහට අපේ Tryak එකේ මෙන්න මේ මැද තියෙන කැතෝඩයට තමයි සම්බන්ධ වෙන්නේ. ඉතින් මම මෙතනදී අපේ ඒ දෙක දැන් සම්බන්ධ කරගන්න තමයි සූදානම් වෙන්නේ. හරි. ඉතින් මෙන්න තියෙනවා සම්පූර්ණ වයරින් එක ඉවර කරලා. හරි. මම දැන් එකින් එක ඔයාලට පැහැදිලි කරන්නම්. මේ තියෙන්නේ LDR එක සම්බන්ධ වෙන වයර් එක. ඉතින් මම මෙන්න මේ විදිහට ඒකට පොඩි ගැටයක් ගහ ගන්නවා හඳුනා ගැනීමේ පහසුව පිණිස. LDR එක සම්බන්ධ වෙන්නේ මේ වයර් එකට. හරි. බල්බ් එකේ මැද අග්‍රය සහ බල්බ් එකේ නෙවෙයි Tryak එකේ මැද අග්‍රය කියන්නේ කැතෝඩ් අග්‍රය සහ ඇනෝඩ් අග්‍රය සහ අපේ රෙසිස්ටර් එකට සම්බන්ධ කරලා තියෙන වයර් දෙකෙන් එක අග්‍රයක් මම මේ විදිහට අරගන්නවා. ඉතින් මෙන්න මේ දෙක හෝල්ඩර් එකට සම්බන්ධ වෙන්නේ අපේ බල්බ් හෝල්ඩර් එකට. ඒ කියන්නේ අවුට්පුට් එක පැත්තට. ඒක මම මේ විදිහට ගැට දෙකක් දාලා සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ තියෙන අග්‍රය මේක තමයි අපේ කරන්ට් ඉන්පුට් අග්‍රය.
ඒ කියන්නේ අපේ මේ සර්කිට් එකට කරන්ට් එක ඉන්පුට් කරන අග්‍රය. එතෙන්ට තමයි අපි 230 දෙන්න ඕනේ. ඉතින් මම ඒකත් මේ විදිහට පැත්තකින් කරා. ඒකට මම ගැටයක් ගහන්න යන්නේ නැහැ. ඒක අපි බැලන්ස් කරලා කපමු. දැනට එහෙනම් වැඩේ ඉවරයි. තියෙනවා. අපි මේකට සප්ලයි දීලා චෙක් කරලා බලමු. ඉතින් ළමයි දැන් මෙන්න මේ විදිහට මම මේ අපේ සර්කිට් එක తాවකාලිකව අපේ 230ට සම්බන්ධ කරගෙන තියෙන්නේ. ඔය තියෙන්නේ බල්බ් එක ඔය විදිහට මේ තියෙන්නේ අපේ 230 මේන් ඉන්පුට් එක. අතන තියෙන LDR එක. ඉතින් කිසිම වෙලාවක මේක 230ට සම්බන්ධ කරාට පස්සේ මේ සර්කිට් එකේ කම්පෝනන්ට්ස් මේ අදාළ දැන් මේවා අල්ලන්න යන්න හදන්න එපා. මොකද මේක සම්පූර්ණ 230ත් එක රන් වෙන්නේ සම්පූර්ණ ප්‍රධාන විදුලිය මේ මුළු පරිපථය හරහාම ගමන් කරනවා. හරි. ඉතින් දැන් මම මේ වෙලාවේදී අපේ සර්කිට් එක ඔන් කරන්න තමයි ලෑස්ති තියෙන. දැන් කරන්ට් ප්ලග් එක ඔන්න මම ඔන් කරනවා මේ විදිහට. ඔව්. දැනට කරන්ට් එක දැන් ඔන් කරලා තියෙන්නේ. කරන්ට් එක ඔන් කරලා තියෙන්නේ. ඔමින්න මම ඔයාලට පෙන්නන්න. මල්ටි එක තියලා. මල්ටිමීටරේ මෙතනින් තියාගමු අපි. ඔය විදිහට ඔයාලට පේනවා ඇති. මල්ටිමීටර AC ෆ්‍රීකවන්සි එක පැත්තට මම කරකවනවා. ඉතින් මම මෙතන මේ අපේ කරන්ට් එක ඔන් කරලා තින්නේ. මෙතන ප්‍රොබ් දෙකට දැන් මම මේ විදිහට මෙන්න මේ අපේ මල්ටිමීටරේ ප්‍රොබ් එක තියෙනවා. ඔයාලට පේනවා ඇති. හරි. කරන්ට් එක තියෙනවා. ඉතින් දැන් මම ඊළඟට කරන්න හදන්නේ දැන් මෙතන මම දාලා තියෙන පොඩි ෆ්ලෑෂ් ලයිට් එක මේ එළිය වැටෙන්නේ. ෆ්ලෑෂ් ලයිට් එක ඔෆ් කරන්න හදනවා. ඔයාලා දකින්න ඇති මගේ අතට කවර් වුණා LDR එක. ඔය කවර් වෙච්ච ගමන් බල්බ් එක පත් වෙනවා. ලයිට් එක ඔෆ් කරන්න ඕනේ. ඉන්න ලයිට් එකත් ඔෆ් කරලා පෙන්නන්න. ඔයාලට පේනවා ඇති මේ ලයිට් එක ඔන් වුණ ගමන් ආපහු මේක ඔෆ් වෙනවා. ඔන්න හරි. තියෙන්නේ අඳුර වැටිච්ච ගමන් මේක ඔෆ් වෙලා යනවා. සෝරි අඳුර වැටිච්ච ගමන් ලයිට් එක ඔන් වෙනවා. ඔයාලට පේනවා ඇති. ඔය හරි. ඔන්න වැඩේ සාර්ථකයි. මේ ඔක්කොම කරලා තියෙන ටෙම්පරි හරි. ඔන්න අපේ වැඩේ දැන් 150ක් විතර ඉවරයි. මේ තියෙන්නේ අපේ බල්බ් එකේ අවුට්පුට් එක හෝල්ඩර් එක. ඉතින් ඒක මේ විදිහට මම ඔයාලට කියලා දුන්න විදිහට එක අග්‍රයක් අපේ මෙන්න මෙතන තියෙන රෙසිස්ටර් එකටත් අනිත් අග්‍රය අපේ ට්‍රැක් එකේ මැද අග්‍රය කියන්නේ ඇනෝඩ් අග්‍රයට සම්බන්ධ කරගත්තා. මේ බල්බ් අවුට් එක ඊට පස්සේ මේ තියෙන්නේ කරන්ට් ඉන්පුට් එක. ඉන්පුට් එක එකක් සම්බන්ධ කරගත්ත නිව්ට්‍රල් වයර් එක අර විදිහටම රෙසිස්ටර් එකටත් ඒ වගේම අනිත් ලයිව් වයර් එක අපේ ට්‍රැක් එකේ කැතෝඩ් අග්‍රයටත්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතනදී නිව්ට්‍රල් එක එකම විදිහට තමයි ගිහිල්ලා තියෙන්නේ මෙන්න මෙහෙම. ලයිව් එක තමයි කැතෝඩ් එකට සහ අපේ මෙතන තියෙන ඇනෝඩ් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔච්චර තමයි මේකේ සම්පූර්ණ ප්ලෑන් එක. ඉතින් මේ තියෙන්නේ අපේ LDR එකට ලයින් එක. LDR එක මම පස්සේ සම්බන්ධ කරගන්නවා කියලා ඔයාලට කිව්වනේ. අපි මේක අපේ අර පොඩි බොක්ස් එක ඇතුළට දාලා ඊට පස්සේ අපි LDR එක මේකට සම්බන්ධ කරගමු. ඉතින් අපේ බල්බ් මම මෙන්න මේ Tryak එක පොඩ්ඩක් මේ අතට නමා ගන්නවා. හීට් සින්ක් එකත් එක්ක ඒක පොඩ්ඩක් දාන්න බැරි වෙන හින්දා අපි මෙහෙමම තියද්දි මේක පයිප් එකට අපේ පොඩි බට කෑල්ලට දාලා ඒක පොඩ්ඩක් හදාගමු. හරි. ඉතින් ළමයි මේ තියෙන්නේ අද අපි හදපු නිර්මාණය. ඉතින් මම මෙන්න මේ විදිහට මෙන්න මේ පොඩි බට කෑල්ල ඇතුළට මේ සම්පූර්ණ කිට් එකම දාගත්තා සේෆ්ටියට. මෙතනදී පොඩ්ඩක් අර ගම් එක ගාද්දි පොඩ්ඩක් අවුල් ගියා ග්ලූ ගන් එකෙන්. LDR එකත් මම මේ විදිහට සම්බන්ධ කරගත්තා. ඔන්න ඔය විදිහට මේක ඇතුලේ සම්පූර්ණ කොටස් ටික දාලා ඔන්න ඔහොම සම්බන්ධ කරගත්තා. ඉතින් ඔයාලා මේකෙන් දෙයක් කියන්න ඕනේ. මේවයි සම්පූර්ණ මේ කොටස් ඔක්කොම ප්‍රධාන විදුලිය කියන්නේ වෝල්ට් 230ත් එක්ක සම්බන්ධ වෙලා තින්නේ. ක්‍රියාත්මක කරලා තියෙනකොට මේවා විවෘතවල තියෙනකොට නම් අනිවාර්යෙන් අතින් අල්ලන්න නම් යන්න එපා. සම්පූර්ණ කරන්ට් එක තියෙන 230 කරන්ට් එක වදිනවා. මේ වගේ මේ තියෙන ඉලිමහන් තැන් වලත් පුළුවන් නම් ඔයාලට මොන හරි කරලා ඉන්සුලේටර් එකක් දාගන්න. මම මේ වැඩි හොඳට තමයි මේක මෙහෙම හයි කරේ. ඉතින් අපිට තව මෙතෙන්ට හයි කරන්න තියෙන ඇඩැප්ටර් එක විතරයි. බල්බ් එකත් ඉතින් මම මේකේ මේ විදිහට සම්බන්ධ කරගත්තා. මම ඔයාලට මේක දැන් පොඩි ටෙස්ට් එකක් දාලා පෙන්නන්න හදන්නේ. මෙන්න මේ විදිහට අපි මේක දැන් ප්‍රධාන විදුලියට සම්බන්ධ කරගත්තා. බල්බ් එක කොහොම තිබ්බා. ඉතින් මේ LDR එක මේ පැත්ත හරවලා තියෙන්නේ. දැන් මම කරන්ට් ස්විච් එක මේන් ස්විච් එක ඔන් කරනවා. ඔයාලට පේනවා ඇති බල්බ් එක ඔෆ් පත්තු වෙන්නේ නැහැ. හරි.
දැන් මම හිමිහිට මෙන්න මෙතන මේ LDR එකට උඩින් මගේ අත ගෙනියනවා. ඔයාලට පේනවා ඇති. අඳුර වැඩි වෙන තරමටම එළියත් වැඩි වෙනවා. ඔය ඔයාලට පේනවා ඇති. ඔන්න. ඉතින් ඔන්න ඕක තමයි අපේ night lamp circuit එක. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් මේ වගේ එකක් ඔයාලගේ ගෙදරට සම්බන්ධ කරගෙන ඔයාලා කොහේ හරි යනකොට එහෙම හවස් වරුවක වගේ යනවා නම් බල්බ් එක දාලා මේක සෙට් කරලා ලයිට් එක ඔන් කරලා යන්න. රෑ වෙද්දි අඳුර වැටෙනකොට අපේ මේ ලැම්ප් එක පත්තු වෙනවා. ඔන්න ඔයාලට බලන්න ඇති මේකේ ක්‍රියාකාරීත්වය. ඉතින් බොහොම සරලයි. ඒ වගේම වියදමුත් අඩුයි. සාමාන්‍යයෙන් මේකේ උපරිම කොස්ට් එක මම හිතන්නේ මට යන්න නැත්තේ මේ අර Tryak එක පොඩ්ඩක් ගණන් Tryak එක රුපියල් 150ක් වගේ වුණා. උපරිම මේ ඔක්කොටම රුපියල් 200ක් වගේ යන්නේ නැති. ඉතින් සාමාන්‍ය මේකන් වෙළඳ පොලේ ගන්න ගියත් මේ හදන යුනිට් එකක් වෙනවා රුපියල් 500ක් වගේ. ඉතින් ඊට වඩා ලාභයි සාමාන්‍යයෙන් ඔයාලටම. ඉතින් මේ වගේ දෙයක් කරන එක ඉතින් ඒකෙන් ඔයාලගේ දරුමත් වැඩි වෙනවා. ඒ වගේම ඔයාලගේ නිර්මාණශීලී බවත් වැඩි වෙනවා සහ ඔයාලගේ හැකියාවලුත් වැඩි වෙනවා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක හොඳයි නම් අද ඔයාලට කරපු ඔයාලගේ අදහස් ටික අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් විදිහට පල්ලෙහින් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේක ගැන තියෙන ප්‍රශ්න ගැටලු හැම දෙයක්ම මගෙන් අහන්නත් අමතක කරන්න එපා. මොන හරි ඔයාලට මේක ගැන වැඩියමක් දැනගන්න ඕන වුණොත් අනිවාර්යෙන්ම මට කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. එහෙනම් ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක ඉවරයි. තවත් දවසක මේ වගේ වටින වීඩියෝ එකක් අරගෙන ඉක්මනට ඔයාලා ළඟට එන්නම්. එහෙනම් ඉතින් හැම දිනකටම ජය වේවා. ආයිබුවා ගිහිල්ලා එන්න.